Dham saranam gacchami. Dhamman saranam gacchami. Dhamman saranam gacchami. Sanghan saranam gacchami. Sanghan saranam gacchami. Dutiyampi buddhan saranam gacchami. Dutiyampi buddhan saranam gacchami. Dutiyampi dhamman saranam gacchami. Dutiyampi dhamman saranam gacchami. Dutiyampi sanghan saranam gacchami. Dutiyampi sanghan saranam gacchami. Tatiyampi buddhan saranam gacchami. Tatiyampi buddhan saranam gacchami. Tatiyampi dhamman saranam gacchami. Tatiyampi dhamman saranam gacchami. Tatiyampi sanghan saranam gacchami. Tatiyampi sanghan saranam gacchami. Tisarana gamanan sampunnan. Pamabhanti. Panatipata viramani sikka padan samadhyami. Anatipata virmani sikkhapadan samadhyam. Adinnadana virmani sikkhapadan samadhyami. Adinnadana virmani sikkhapadan samadhyam. Kami sumichachara virmani sikkhapadan samadhyami. Kami sumichachara virmani sikkhapadan samadhyam. Musavada virmani sikkhapadan samadhyami. Musavada virmani sikkhapadan samadhyam. Puramire majjhapama dattana virmani sikkhapadan samadhyami. Puramire majjhapama dattana virmani sikkhapadan samadhyami. Mitisarana sahita u Tisarana Sahitavu Pancha Silaya Pancha Silaya Margapala Margapala Nivang Avabodha Vima Pinisama Nivang Avabodha Vima Pinisama Hetu Veva Hetu Veva Tisaranena Saddhim Pancha Silan Dhamman Sadukan Surakkitan Katva Appamadena sampadete Pamabhanti Samanta Chakravalesu Atra Gacchantu Devata Saddhamman Munirajas Sunantu Saggamokkadam Dhamma Savana Kalu Ayan Badanta Dhamma Savana Kalu Ayan Badanta Dhamma Savana Kalu Ayan Badanta Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Kavana Vante Gunabhade Satpurusa Pingvatni Akandame Abhidharmi Ugannane Padamalavi Tishatana Padamai Adat Editi Venne Adat Ratnapura Minipura Amasanti Tapuvanarana Senasana Sitapat Apasisa Aparayake Panya Sarapodiham Dwan Vahansi Midi Sambandhenava Evagime Ada Dharmadanda Kati Dubahi Padinchi Pingwantapi
Dhamme gamage mahatmana idaya paramahatme saati gamage mahatme sattu sirisin taranawa vivida ratawala sitime oy punnyavantiyo ada me aakariyete abidharme igena ganna sudanan wenne pinwathi dannan oyattanta apuruwata manusse hitana patna vidhiya devi kinek hitana patna vidhiya kumbi ekunath शुद्ध जीवी एक कुनात मालू एक कुनात गरंदी एक कुनात नरक तीसाम पेत असुर सतरापाय कोतने का कावरू उनात रूपा वचित अरूपा वचित ब्रह्म लोक वल कावरू उनात मनुष्य दिव्य आदि कोतने का कोई सत्व एक कुनात अरमुनु गान्य विधिय ओंट सित ऐतिवन विधिय ओम हितन पात्न विधिय ओम गे सितिविले क्रियात्मक वन विधिय ओम गे चित्त संततिय हसिरन आकारे एवागीम ओनट देनन देवल एक हितन आकारे सह नितरम हिते पवतिन धर्म ए ए तत्तेटम पवत्तागिन अनाकारे ए हेम सत्वेगेम शरीरेन सितिं वचनेन कर्ण कियन कारणावलट अदालव ओं हितन पत्न विधिय ओं सितन पत्न विधियट अदाल ओंगे चित्त संततिय क्रियात्मक वन आकारे चित्त संततिय तुल पवतिन्ना वू केलेस्वल हेति सह कुसलयांगे हेतिवल अडुवेडिकां आदी विविध तत्वयां गन यम चित्तयक मवा गन्न हेकियावक देन गोड नगेमिं एति गोड नगेमिं एति कियनवट वडा देन ओयत्तांट तीरेनवा एति පින්වත්නි අදට નિયમિત පාඩම 37 වන පාඩම චිත්ත නියාමයේ පත්‍රික පිළිල ගන්න කමුත් අපි පොඩි හඳුළුත් අපි චතුරසචිත් මහත්මයාට ඔබට ලබා දීලා ඇත්තේ පින්වත්නි චිත්ත නියාමයේ රූපාවචර අරූපාවචර ලෝකෝත්තර සිත් පංචද්වාර වීතිවල ඇති වෙන්නේ නැහැ. ඔය ඇත්ත දන්නවා පංචද්වාර වීති මොනවද කියලා. ඒ පංචද්වාර වීතිවල රූපාවචර අරූපාවචර ලෝකෝත්තර සිත් ඇති වෙන්නේ නැහැ. මොනවද පංචද්වාර වීති? පංචද්වාර වීති මොනවද සත්පුරුෂ පින්වත්නි කියන්න බලන්න. තිමහාන්තාරම්භන වීතිය. මහාන්තාරම්භන වීතිය. පරිත්තාරම්භන වීතිය. අතිපරිත්තාරම්මන වීතිය චක්කුද්වාර වීති චක්කුද්වාර සෝතප්පන්න ආය කියන ద్వාර වලින් ඇතිවන වෙන වීති අතිමහන්තාරම්මන මහන්තාරම්මන පරිත්තාරම්මන අතිපරිත්තාරම්මන කියන චිත්ත වීති හොඳයි එතකොට ඔය දෙයාකාරයෙන් කොහොම කිව්වත් ඔය ඇත්ත අදාළ කවුරු තමයි මතු කරලා තියෙන්නේ එතකොට පින්වත්නේ ඔය චක්කුද්වාර පංචද්වාර වීතිවල ස්වභාවය ගත්තාම රූපාවචර හිත් කීයක් තියෙනවද ඔක්කොම රූපාවචර සිත් කීයක් තියෙනවද රූපාවචර සිත් 15 රූපාවචර සිත් 15 තියෙන්නේ නෑ 45 उत्तरी वरदीन बे उत्तरी हरिना देखा बेने प्रथम ध्यान आदि उपदवागान विधि ध्यान आदि उपदवागान विधि चक्कायतने सोतायतने गहनायतने जिह्वायतने कियन ए आयतन वलिं वर्तमान आरम्भनयक एकद सित दियुनु वेन्ने नत्तांगे आयतनादियन आरम्भनयक करगेन ईट पस्से
ඒ අතීත ආරම්මණයක් විදිහට ඒ අරමුණ තියාගෙන ඒ ඔස්සේද හිත දියුණු කරගන්නේ මේ රූපාවචර වලදී ආරම්මණයක් අරගෙන හිත දියුණු කරනවා. ඔය කියන්නේ වර්තමාන ආරම්මණයක් එක සිත් පවති පවත්වා ගන්න නැහැ නේද? නැහැ. ධ්‍යාන වලදී. එතකොට ධ්‍යාන වලදී රූපාවචර ධ්‍යාන වේවා අරූපාවචර ධ්‍යාන වේවා ඒවා නිරන්තරයෙන්ම පින්වත්නි ලෝකෝත්තර සිත් වේවා මන ආයතනයේට අදාළ කාරණා නමුත් පංචද්වාර වීතිවල ඒ හිත් පහළ වීමක් වෙන්නේ ඒවා මනෝද්වාරික චිත්ත වීතිවලයි ඒවා පහළ වෙන්නේ චක්කුද්වාර චිත්ත වීතිවල ලැබෙන්නේ අර ద్వාර සංගහයේ අපි ඉගෙන ගත්ත චක්කුද්වාරික සිත් විදිහට කියවුණු හිත් 46ක් මතකනේ ద్వාර සංගහයේදී සිත් 46ක් කිව්වා ඒ තමයි පංචද්වාර වචනය චක්කු විඥාන දෙක සම්පටිච්ඡන දෙක සම්තිරණ තුන වොත්තපණය එතකොට කාමාවචර ජවන් 29 තදාරම්භන 11 කියන මෙන්න මේ හිත් ටික චක්කු ద్వාරේ හටගන්න සිත් වෙනවා පැහැදිලි නේද කියන්න බලන්න ඒක පංචද්වාර වචනස්ත චක්කු විඥාන දෙක සම්පටිච්ඡන දෙකයි සම්තිරණ තුනයි වොත්තපණයයි ජවන් සිත් 29යි තදාරම්භන 11යි ස්වාමීන් වහන්සේ 11 එතන සත්පුරුෂ පින්වත්නි ඔක්කොම 46ක් තියෙනවා මෙන්න මේ වගේම 46ක් සෝතද්වාරීත් ලැබෙනවා එතකොට ගහනද්වාරයේ ජීවහද්වාරාදී ඒ විදිහට ලැබෙනවා පංචද්වාර වීති හැම ආකාරයෙම ලැබෙන්නේ පින්වත්නි කාමාවචර සිත් 54ට අදාළව පංචද්වාර චිත්ත වීති කොයි වෙලාවකවත් කාමාවචර සිත් 54 ඉක්මවා රූපාවචර අරූපාවචර ලෝකෝත්තර මට්ටමට යන්නේ නැහැ පංචද්වාර චිත්ත වීති වලදී අනිවාර්යයෙන්ම ඒක කාමාවචර සිත් 54ට අනුගතයි පංචද්වාර වචනය ක්‍රියාහිත ඔබට හම්බුනේ ඒ ක්‍රියාහිත කොතෙන්දද පංචද්වාර වචන හේතුක සිත් හේතුක සිත්වල හේතුක ක්‍රියා සිත්වල එතකොට පංච විඥාන සම්පටිච්ඡන සම්තිරණයෝ විපාකහි එතකොට පංචද්වාර වචනේ විමිකියාහිත හැබැයි පංච විඥායක දිපංච විඥානයෝ මොනවද දිපංච විඥානයෝ ඥාන අකුසල විපාක විඥාන සිතාසගත විඥානය සෝත විඥානය ගාන විඥානය ජීවහා විඥානය उपेक्का सागत चक्कु विज्ञाने उपेक्का सागत सोत विज्ञाने उपेक्का सागत गान विज्ञाने उपेक्का सागत जीवा विज्ञाने सुख सागत काय विज्ञाने එතකොට සත්පුරුෂ පින්වත්නි ඒ පංච විඥානයෝ විපාකයෝ බවට පත් උණු ඒකේ විපාකේ වෙන්න නයික කුසල කුසල වෙන්න එපාය මොනවාගේ මොනවද කුසල කුසල විදිහට කොයි සිද්ද කියන්න පුළුවන් අකුසල සිද්ද 12 විපාක සිද්ද 12න් එන්නේ අකුසල විපාකත් කාමාවචර මහ කුසල සිද්ද වලින් කුසල විපාක ගන්න එතකොට කුසල හිත් වලින් විපාකත් අකුසල හිත් වලින් විපාකත් බොහොම හොඳයි ඒක සම්පටිච්ඡන සම්තිරණයොත් ඒ විදිහටම ලැබෙන විපාක හිත්. හැබැයි වොට්ටපණය පින්වත්නි ක්‍රියා හිත. වොට්ටපණේ ක්‍රියා හිත මොකද මනෝද්වාර වචනේ තමයි වොට්ටපණ හිත වෙන්නේ. ජවන ජවන මේ කුසලොත් තියෙනවා ජවන අකුසලොත් තියෙනවා එතකොට ජවන ක්‍රියාත් තියෙනවා. තදාරම්මනිය විපාක වෙනවා කොහොමද ජවනියෝ ක්‍රියා වෙන්නේ ක්‍රියා සිත් වෙන්නේ? ජවන් සිත් වලට විපාක මහ විපාක සිත් අටක් තියෙනවා. ජවන් සිත් වලට මේ පළවෙනි ජවන් සිතට දිට්ඨ ධම්ම වේදනීය විපාක ලැබෙනවා. හත්වෙනි ජවන් සිතට මම අහපු ප්‍රශ්නේ දැන් ජවන කුසලුත් වෙනවා අකුසලුත් වෙනවා වගේම කියාත් වෙනවානේ.
මංහවි ජවන්සිත් ක්‍රියාවෙන්නේ කොහොමද? ඒ කියන්නේ ක්‍රියාබවට පත්වන ජවන්සිත් මොනවද කියලා කියන්නේ කියලා කියන්නේ. රහතන් වහන්සේලා රහතන් වහන්සේලාට ඇතිවන ජවන්සිත් ස්වාමීන් වහන්සේ. බොහොම හොඳයි. රහතන් වහන්සේලා ඇති කරන කුසල් සිත් වලට ක්‍රියාසිත්. විපාක නැති නිසා ඒවා ජවන්නේ. चित्तवीति එක වීති හිත අතරේ පළවෙනි හිත මොකද්ද පංචද්වාර ආවජන සිත ඊට පස්සේ චක්කු විඥාන අපි දැනට ඉගෙනගෙන තියෙන ඒ වගේ මොකද දැන් මනෝද්වාර ආවජන වලදී ඕක වෙනස් වෙනවානේ මනෝද්වාරික චිත්ත වීති වලදී දැන් අපි ඉගෙනගෙන තියෙන දැනට පංචද්වාරික චිත්ත වීතිනේ ඉගෙනගෙන තියෙන ඒවට අදාළව දෙවෙනි එක මොකද්ද චක්කු විඥාන සෝත විඥාන ඝාන විඥාන විපාක විඥාන වල එකක් ඊට පස්සේ එක සම්පටිච්ඡේ නැහැ සම්පටිච්ඡේ ඊළඟ සම්තීර්ථ සිත ඊළඟ පොත්පණි ඊළඟ ජවන්සේ අතිමාන්තාරම්මන විදියක ජවන්සේ ජවන්සිත වලින් පස්සේ තදාරම්මන දෙක එතකොට ඉෂ්ට නැත්තම් හොඳ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන අරමුණ ප්‍රසාදවල ගැටුණහම කුසල විපාක පංච විඥාන සම්පටිච්ඡන සම්තීන තදාරම්මනියෝ හට ගන්නවා යහපත් හොඳ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අරමුණ ඔය ඇත්තන්ගේ ප්‍රසාද රූපවල ගැටුණහම කුසල විපාක පංච විඥාන එක චක්කු විඥාන සෝත විඥාන ගහන විඥාන ආදී ඒ පංච විඥානයෝ සම්පටිච්ඡනයෝ සම්තිරණයෝ ඒ වගේම තදාරම්මනයෝ හට ගන්නවා අනිෂ්ඨ හේවත් අකමැති නරක රූප ශබ්ද ආදී දොරටු වලට මුණ ගැහුණාම අකුසල විපාක පංච විඥානයෝ එක චක්කු විඥාන සෝත විඥාන ආදී සම්පටිච්ඡන සම්තිරණ තදාරම්මනයෝ ඒ විදිහට ඇති වෙනවා අර ඉතාම හොඳ වෙද්දී සෝමනස සහගත සම්තිරණ තදාරම්මනයෝ තමයි ඇති වෙන්නේ එතකොට අරමුණ ඉතාම හොඳ වෙනකොට සෝමනස සහගත සම්තිරණ තදාරම්මනයෝ ඇති වෙනවා ඉතාම නරක දෙයක් වෙන දැන් ඔය අසූචි වගේ දෙයක් මිනිස්සු හැරිම අකමැතිනේ අසූචි අපසන්න දෙයක් වුණාට සමහර සත්තුන්ට අසූචි කියන්නේ ඔවුන්ගේ ආහාරය ඔවුන්ගේ කෑම හරියට මිනිස්සෙයින්ට අඹ ගෙඩියක් වගේ මිනිස්සෙයින්ට මිදි ගෙඩියක් වගේ සමහර සත්තුන්ගේ ප්‍රණීතම ආහාරයක් වෙනවා ඒ අසූචි එතකොට ඉතාම නරක දෙයක් වන අසෝචි සමහර සත්තු සලකන ඉතාම ප්‍රණීතම ආහාරයක් හොඳම දෙයක් මේ ලෝකෙදී ඉස්තරම්ම දී විදියට බොහෝ සම්පත් තියෙන සමහර කට්ටිය හොඳ දේවලුත් නරකක් විදියට සලකනවා ඒ හින්දා අරමුණු වල හොඳ නරක බව තීරණය කරන එක දුෂ්කරයි අරමුණේ හොඳ නරක බව තීරණය කරන අමාරුයි හිතන්නකෝ එක පන්සලක එක ස්වාමින් වහන්සේ නමකුයි එක දායක මහත්මයෙකුයි එකතු වෙලා ඒ නරක විදියට හැසිරුණු හින්දා ඒ දෙන්නා මියගෙල ඒ කියන්නේ ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීමෙන් දායක මහත්මයාත් නරක අකුසල කර්ම කරගත්තා දෙන්නා මිය ගියාට පස්සේ දායක මහත්මයා හදපු ඒ පන්සලේම වැසිකිලිවලේ දෙන්නා විපත්නා හැබැයි හොඳ වෙලාවට අර හාමුදුරුවන්ගේ ඔළුව උඩ තමයි දායක මහත්මයාට ඉන්න පුළුවන් වුණා හැබැයි දෙන්නටම කන්න ලැබුණේ ඒ අසූචි වලට වැටෙන මේ ඒ අසූචි එතකොට ඒ වගේ අද හොඳට ආහාර පාන යහපත් දේවල් අනුභව කරමින් ඉන්න කෙනා ඊළඟ භවයේදී දැනට අපසන්න අප්‍රිය අකමැතිම දේවල් අනුභව කරන තැනක වුණත් උපදින්න පුළුවන් ඒක එතනදී ඒ පේන ඒ දැනෙන ඒ ආහාර පාන ආදී ඒව බැලුවාම අරමුණු වල හොඳ නරක බව තීරණය කරන්න එක හරිම දුෂ්කර කටයුත්ත ඒ හැබැයි ඒවායේ හොඳ නරක බව පින්වත්නි ඒ කට්ටියගේ ස්වභාවයන් අනුව උප්පත්ති ලැබන විදිහ අනුව චිත්තසන්තති සැකසෙන විදිහ අනුව මෙහෙම සිද්ධ වෙන්නේ ආදී විදිහට අපි අටුවා ටීකාදී විස්තර සඳහන් වෙනවා ඒ ඔක්කොම මෙතෙන්ට මතු කළේ
නැහැ අදාද කවුරු පමණයි මතු කළේ මේතිකනම් පින්වත්නි ඔය ඇත්තන්ට අපේ අතිපූජනීය හේරුකාන් චන්දිමල ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේගේ ඒ ධර්ම පුස්තක වලින් ලබා ගන්න පුළුවන් අද පාඩමට අදා චිත්ත වීතිවල ගොඩක් අවනෝ ඒ පින්වත් ස්වාමීන් වහන්සේගේ පොත්වලට අනුගත විදිහ තමයි ඔය ඇත්තන්ට පත්‍රිකාව ලබා දුන්නේ එතකොට අරමුණ ගැන පුද්ගලයාගේ අදහස කුමක් වුණත් හොඳ අරමුණේ ඇතිවන්නේ කුසල විපාකසේ අරමුණ ගැන පුද්ගලයින්ගේ අදහස මොකක් වුණත් හොඳ අරමුණේ ඇතිවෙන්නේ කුසල විපාකසේ ඒ වගේම නරක අරමුණේ ඇතිවෙන්නේ අකුසල විපාකසේ ඒ පුද්ගලයාට මොන විදිහට ඒ අරමුණ පිළිබඳව මේ කොහොම හිතුවත් එයා ඒක ප්‍රණීත ආහාරයක් විදිහට උනත් අකමැති අප්‍රසන්නම දෙයක් විදිහට සැලකුවත් අරමුණේ தත්තේ කොයි විදිහට එයා හිතුවත් අකමැති අරමුණක් හමු වුනහම ඒකේදී ඇතිවෙන්නේ අකුසල විපාක හිත් හොඳ අරමුණක් හමු වුනහම ඒකේදී ඇතිවෙන්නේ කුසල විපාක සිත් සත්වයාට ඒ පුද්ගලයාට ඒ ඉන්න තැනේදී ඒක රසවත් දෙයක් වෙන්න පුළුවන් නමුත් පොදුවේ ගත්තහම ඒක අපසන්න දෙයක් නම් ඒ අකුසල විපාක හිතක්මයි ඒ කිනාට ලෝභාදී කවුනොත් එක රසවත් ප්‍රනීත දෙයක් විදියට එයා සැලකුවේ ඒ අරමුණේ ස්වභාවය ගත්තාම ඒකට පොදුවේ අදහසක් ගන්න පුළුවන් නමුත් ඒ ඒ කට්ටියට ඇතිවලා තියෙන අදහස මොකක් වුණත් අපසන්න අරමුණකදී හමු වෙන්නේ අකුසල විපාක හිතත් යහපත් හොඳ අරමුණකදී හමු වෙන්නේ හොඳ කුසල විපාක හිතක් ඒක මෙන්න මෙහෙම තේරුම් ගන්න තවදුරට පුද්ගලයන්ට වැරදි අදහස් ඇති වුණාට කර්මයට හා විපාක දීමට වැරදීමක් වෙන්නේ නැහැ පුද්ගලයෝ හිතන විදිහ අනුව ඊයට වැරදි දෙයක් වුණා දැන් පුංචි දරුවෙහිම සමාහාර තමන්ගේම අර කකුල් වල තුවාලයම ආවහම ඒක වීදෙන කොට අර කඩලා අරගෙන සමාහාරට එපා කියද්දී අර කන්නේ සමාහාර පුංචිම ළමයි ගෙදර අම්මා තාත්තට පොඩ්ඩක් මග හැන වෙලාවේදී තමන්ගේම මලපහාදිය බෝල කර කර සෙල්ලම් කරන්නේ ඒ වගේ පුද්ගලයින්ට වැරදි අදහස් ඇති වුණාට කර්මයට විපාක දීමට එහෙම වැරදීමක් වෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේගේ ශරීරය දකින්න පවා සුදුසු නොමනා අරමුණක් විදියට සලකන මිත්‍යා දෘෂ්ටි කට්ටියට බුදුරජාණන් වහන්සේ දකිද්දි ඇති වෙන්නේ කුසල විපාක වුණු චක්කු විඥාන සම්පටිච්චන සම්තිර තදාරම්මන යෝම තමයි කොච්චර අකමැති වුණා තියයට ඇති වෙන්නේ මේ වෙලාවට කුසල විපාක ඒ සම්පටිච්චන සම්තිර තදාරම්මන ආදී හිත්ම තමයි නරක දෙයක් වුණ අසෝචි පිය කරන ඌරන් වගේ සත්වයින්ට අසෝචි දැක්කාම ඇති වෙන්නේ එයා කොච්චර සතුටු දෙයක් විදියට හිතුවත් ඔහුට ඇති වෙන්නේ අකුසල විපාක චක්කු විඥාන සම්පටිච්චන සම්තිරණ තදාරම්මන යෝම තමයි. ඒක පැහැදිලි නේද? ජවනීය පුද්ගලයන්ගේ අදහස් අනුව ඇතිවන එක. ඒකෙන් ජවන් හිත ඒ කියන්නේ චේතනා බලවත් යෙත්න ලෝභ දේශ මොහ අලෝභ දෝ සමෝහකෙන හේතු යෙත්න අනාගතය ඒ කියන්නේ ඊළඟ මොහොතේ පටන් ඉදිරි ජීවිත මේ ජීවිත කාලේ හෝ අනාගත භවවලදී හෝ කොතනකදී හෝ මේ මොහොතෙන් පස්සේ අනාගතයේදී විපාකයෝ ලබා දෙන්න පුළුවන් ඒ ජවන් හිත් පුද්ගලයන්ගේ අදහස් අනුව ඇතිවන එකක් දැන් අර ජවන් හිත් වලට කලින් ඇතිවන හිත් පින්වත්නි විපාකාදී ඇති වෙනවා ඒ චිත්ත නියාමයේ හැටියට මේ අපසන්න අප්‍රිය දේවල් වලදී අකුසල විපාකමයි ප්‍රසන්න යහපත් දේවල් වලදී කුසල විපාකමයි පුද්ගලයන්ගේ අදහසේක ප්‍රසන්න යහපත් උනාට ඒ කිනාට ඒක මේ අකුසල තත්ත්වයක් නා අකුසල සිතක්මයි ඇති වෙන්නේ ජවනයේ පුද්ගලයන්ගේ අදහස් අනුව ඇතිවන එක මෙතෙන්දි වෙනස් වෙනවා කුසල අධ්‍යාසය ඇති කුසලයට කැමති අයට හොඳ නරක මධ්‍යම සියලු අරමුණු වලදී කුසල ජවනයම ඇති වෙන්න පුළුවන් එතකොට කුසලයට කැමති අයට හොඳ නරක මධ්‍යම හැම අරමුණු වලදීම කුසල ජවනයක් ඇති වෙන්න පුළුවන් ධර්මයෙන් ඈත් වෙලා යෝනිසෝ මනසිකාරයේ නැතිව පවී ඇලී වාසය කරන අයට සියලුම අරමුණු වල අකුසල ජවම ඇති වෙන්න පුළුවන් රහතන් වහන්සේලාගේ වීතිවල ක්‍රියා ජවන් ඇති වෙන්න පුළුවන් දැන් කෙනෙක් බොහොම ධනවත් සැපවත් බලවත් හොඳට ඉන්නවා
ඒකිනාගේ පෙර කුසල්ලේක ඒ ඇත්තන්ගේ උප්පත්ති ජනක කුසල කර්ම ශක්තිය නිසා ඒ ඇත්තන්ට ඒවා ලැබෙන විදිහට තියෙනවා. හරියට වාහනක් ඇරියට පස්සේ ගොවිතැන් කරන්න වතුර ටික ලැබෙනකන් හොඳයි. හැබැයි ගොවිතැන් කරන්නට වතුර ටික ලැබුණට අහසින් වැස්ස නැති වුණොත් අර වාහන ඇරලා ගොවිතැන් වලට වතුර යොමු කරලා ඒ ගොවිතැන් ටික හොඳට ඒ අස්සය දිලා ඒ ප්‍රයෝජන ආදිය ලැබලා කාලා බීලා සතුටින් හිටියට ඒ වැවට ඕන කරන වතුර ටික වැස්සෙන් හෝ වැව් මේ ඇල දොලවල් වලින් ආවෙ නැති වුණාම අරක හිඳෙනවා. හින්නට පස්සේ ඊළඟ කන්නේට ඒක නැති වෙලා යනවා. හැබැයි ඒ ඇත්තෝ මේ කාලා බීලා ඉන්නකන් සතුටින් ඉන්නවා. ඕන කරන කර්ම ටික කරගෙන නැහැ. කුසල කර්ම ටික කරගෙන නැහැ. කුසලයන් කරගන්න නැති වුණාම මේක අවසන් වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම නරක පැත්ත විපාක දෙන්න පටන් ගන්නවා. දැන් හුඟක් අය තියෙන ප්‍රශ්නයක් නේ මෙච්චර මේ පවුකම් කරනවා ඒ මිනිස්සුන්ට මේ කිසිම කරදරයක් නැතුව අපූර්වට ඉන්නේ ඒ මිනිස්සුන්ගේ ඔක්කොම සම්පත් කියලා ඒ ඇත්ත මෙන්න මේ කාරණාව ඔස්සේ මෙන්න මේ කරුණ ඔස්සේ කල්පනා කරන්න ඕන. පින්වත්නි ඒ ඇත්තෝ දැන් පෙරපින් බුද්ධි විඳිනවා. ඒ වාගේ වර්තමාන පව් ඒ ඇත්තන්ගේ මේ වර්තමාන පුණ්‍ය ශක්තිය දුර්වල වෙන මොහොතේ පටන් ඔහු රැස්කරගෙන තියෙන දේවල් මතුවෙන්න ඕන. චිත්ත සමහර පින් තිබුණත් වර්තමාන කුසලයෝ බලවත් වීගෙන එනකොට අර පිනුත් නැසහගෙන අකුසල්ම බලවත් වෙන අකුසල ධර්මයෝ ඒ ඇත්තන්ට විපාක දෙන්නත් පටන් ගන්නවා. ධර්මයෙන් ඈත් වෙලා යෝනිසෝ මනසකාරයේ නැතිව පවෙහි ඇලී වාසය කරන අයට සියලුම අරමුණු වල අකුසල ජවන්ම ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් හුඟා කට්ටිය සංගීතයේ ඒ වගේම විහිළු තාලු උසුළු විසුළු රාගේ ඇවිස්සෙන දේවල් මේ රූප වේදනා සංඥා සංකාර විඥානයන් හේතුන්ගෙන් හටගත් ඒවා කියලා දකින්න නැතුව යෝනිසෝ මනසිකාරයක් නැතුව ඒ ඇත්තවන්ගේ චිත්තසන්තතිය උදේන රාත්‍රිය දක්වා අකුසාසී 12ම ඇතිවන විදිහට කටයුතු කරමින් ඉන්නකොට ඒ ඇත්තන්ට අකුසල ජවන් ඇති වෙනවා. රහතන් වහන්සේලාගේ වීතිවල ක්‍රියාසිත ජවන්සිත මෙක්‍රියා විදිහට ඒ ජවන්සිත ඇති වෙනවා. රහතන් වහන්සේලාට ඇති වෙන්නේ හේතුයෙන් මේහි ක්‍රියාසිත විදිහට යම් දවසක ඔය ඇත්තෝ රහතන් වහන්සේ නමක් හෝ රහත් වෙනින් වහන්සේ නමක් වෙන්න එපාය. කවද හැ දවසක ඒක සමාහලාවට ඔබ දක්ෂ නම් ඔබ ඇතිවන ඒ රාග ඉරිසියා මාන දේශාදී නැති කරගන්න පුළුවන් කෙනෙක් වුණොත් බෝධිපාසක ධර්ම දියුණු තියුණු කරගන්න පුළුවන් කෙනෙක් වුණොත් ඔබට අද පුළුවන්. බැරි වුණොත් හෙට. නැත්තම් සතියක් නැත්තම් මාසයක් නැත්තම් අවුරුද්දක් නැත්තම් මේ මුළු ජීවිත කාලේ යම් දවසක මෙතෙන්දි බැරි වුණොත් ඔය ඇත්තන්ට ඊළඟ භවයේ හැබැයි දැන් මේ කරගෙන තියෙන හේතු සම්පත්තිද ඊළඟ භවයේ මේවා හේතු සම්පත්තන නාම රූප හැදෙන්න ඊළඟ භවයේත් ඔය ඇත්ත දුර්වලෙක් නම් ආත්ම භව 10ක් 1000ක් දසදහසක් ලක්ෂයක් ගිහිල්ලා කවදාහරි දවසක අද හිට හරි ආත්ම භව දස ලක්ෂ කෝටි ගන්නෙන් හරි රහතන් වහන්සේ නමක් හෝ රහත් වෙනින් වහන්සේ නමක් වෙන්න එපාය. හැබැයි පින්වත්නි ඒ රහත් උන් රහත් වෙනකම්ම ඒ ඇත්තන්ගේ චිත්ත සන්තති අකුසාසිත මැති වුණාට රහත් වුණාට පස්සේ ඒ පින්වතුන් වහන්සේලාට හෝ ඒ පින්වතියන් වහන්සේලාට ඇති වෙන්නේ ක්‍රියාසිත. ක්‍රියාසිත ඇති වුණාට ඒ රහතන් වහන්සේගේ අනුපාදිශේෂ පරිනිර්වාණී වෙනකම් ඇස්වල පෙනීම් කන්වල ඇහීම් ආදී විදියට ඔය රූපස්කන්ධයන් අපි ඉදිරියේදී රූප 28 ගැන උගන්වනවා. එතකොට ඔබ දැනගන්නවා කොහොමද මේ කම්මචිත්තරිත ආහාරකින හේතුන්ගේ රූප හටගන්නේ කියලා. රහතන් වහන්සේලාගේ රූපයෝපව කර්මාදී හේතුන්ගෙන් හටගත්තට රහත් උනාට පස්සේ කර්ම විපාක ශක්තියක් නැහැ. ක්‍රියාසිත විතරයි තියෙන්නේ. ඒ අතීත අකුසල කුසල කර්මයෝ ඒ රහතන් වහන්සේලාගේ වර්තමාන ස්කන්ධයන්ට බලපානවා. ලෝසක හාමුදුරුව සීවලී හාමුදුරුව වගේ මහරහතන් වහන්සේලාගේ චෛත කතාවල වගේ පින්වත්නි හැබැයි පිරිනමන් පෑම සමගම ඒ වර්තමාන ස්කන්ධයන්ගේ පැවැත්ම සහ මුලින්ම අවසන් වෙලා යනවා. රහත් වීමෙන් අනාගත ස්කන්ධයන්ට කියන රහත් වූ මොහොතින් පටන් ඊට පස්සේ තියෙන ස්කන්ධයන්ට විපාක ශක්තියක් නැහැ. ඒ වගේ මේ භවයෙන් පස්සේ ඊළඟට පංචපාදානස්කන්ධ වැඩ පිළිවෙලකුත් නැති වෙලා යනවා. ඒ වුණාට අතීත
අතීත හේතු කාරණාදීක වර්තමාන ස්කන්ධයන්ගේ පැවැත්ම සිද්ධ වුණාට රහතන් වහන්සේගේ අනුපාසේස පහ නිර්වාණය සමග සියලුම ස්කන්ධයන්ගේ පැවැත්ම එතකීම අවසන් වෙලා යනවා චක්කුද්වාර වීතියට ඇති හිත්වලින් චක්කු වස්තුවේ උපදින්නේ චක්කු විඥානයේ විතරයි ඔය ඇත්තන්ගේ ඔය චක්කු වස්තු රූපේ සෝත වස්තු රූපේ ගහන වස්තු ජීවහා වස්තු කාය වස්තු ඒ තැන්වල ඒ වස්තු රූපයේ හටගන්නේ ඒ වස්තුවට අදාළ විඥානයේ විතරයි චක්කු වස්තුවේ සෝත විඥානයේ පහළ වෙන්නේ සෝත වස්තුවේ චක්කු විඥානයේ පහළ වෙන්නේ ඒ ඒ වස්තුවලට අදාළ ඒ ඒ විඥානයේ ඒ ඒ තැන්වල පහළ වෙන්නේ අබගස්වල දෙල් හැදෙන්නේ නැහැ පොල්ගස්වල පුවක් හැදෙන්නේත් නැහැ අනිකෙත් ඇති වෙන්නේ හෘද වස්තුවේමයි ඒ උනාට ඒ සියල්ලම රූප ආරම්මනේ චක්කු ප්‍රසාදේ ගැටීම නිසාම ඇතිවන හින්දා සම්පූර්ණ වීතිය චක්කු ద్వාර වීතියක් විදිහට සලකන් ලබනවා එතකොට රූප ආරමුණ ශබ්ද ආරමුණ ගන්ධ ආරමුණ ඒවා ඒ ඒ ඒ චිත්ත වීතිවල ඒ ඒ විඥාණයෙන් චක්කු විඥාන සෝත විඥාන ආදීන් සිද්ධ වුණාට අනිත් ටික මේ අපේ මේ මන ආයතනයත් එක්ක හෘද වස්තුවේ ඒ ඒ විඥාන සංතතිය එහෙම ඇති වුණාට අර චක්කු විඥාන සෝත විඥාන ආදී ඒ ඇතිවන හිත්වල හැටියට අපි මේ සියල්ලම එකට අරගෙන හඳුන්වනවා චක්කු ద్వාර චිත්ත වීතියක් සෝත ద్వාර චිත්ත වීතියක් ගාහන ద్వාර චිත්ත වීතියක් ආදී විදිහට පැහැදිලි නේද හොඳයි මනෝ ద్వාර චිත්ත වීතිය පින්වත්නි මනෝ ద్వාරයෙන් ගත්ත ධම්මාරම්මණයක එල්බගෙන පහළ වන චිත්ත සංතතිය මනෝද්වාර චිත්ත වීතියක් වෙනවා මනෝද්වාරයෙන් ගත්ත ධම්මාරම්මණයක එල්බගෙන පහළ වන චිත්ත සංතතිය මනෝද්වාර චිත්ත වීතියක් වෙනවා වර්තමාන අතීත අනාගත සියලුම චිත්ත චෛසික රූප කාල විමුක්ත වූ නිර්වාණ ප්‍රඥාප්ති ධර්මයන් මනෝද්වාරයට හමු වෙනවා මනෝද්වාරී වන්නේ හිතින්ම අරමුණු ගන්නා විට ඒ අරමුණු හා ස්පර්ශ වන භවංගු පච්චේද හිතයි භවංගු පච්චේද හිත චිත්ත වීතියක කීවෙන තැනේදීද හම්බ වෙන්නේ භවංග චලනයට පස්සේ භවංග පච්චේද හිත ඇති වෙද්දී ඒ භවංග පච්චේද හිත මනෝද්වාරයේ ලෙස තේරුම් ගන්න ඕනේ මනෝද්වාරයේ වෙන්නේ ඒ භවංග පච්චේද හිත එතකොට දැන් අපි කලින් ඉගෙන ගත්ත පංචද්වාරක චිත්ත වීති වලින් මිදිලා අපි දැන් මනෝද්වාරික චිත්ත වීති ගැන ඉගෙන ගත්තී අර චක්කු විඥාන සෝත විඥාන ආදී සම්පටිච්චන සම්තිරණය ආදී ඒව ගැන කතා කරන්නේ නැහැ දැන් අපි වෙනම හිත් වෙලක් ගැන මේ කතා කරන්න හදන්නේ මනෝද්වාරයෙන් හටගන්නා සිත් වර්තමාන රූප අරමුණ අරමුණු කරනකොට ඒ රූප ආදීන්ගේ වර්තමාන වූ සතලොස් චිත්තක්ෂණයේ පවතිනකොට මනෝද්වාරයට හම්බ වෙන්නේ නැහැ. මුහාකරන ලද්දා ඌම අරමුණම වර්තමාන වශයෙන් මනෝද්වාරයට හමු වෙනවා. ඒ කිව්වේ මනෝද්වාරයෙන් ඇතිවන හිත් වර්තමාන රූප අරමුණු අරමුණු කරද්දී වර්තමාන රූප අරමුණු අරමුණු කරද්දී ඒ රූප ආදීන්ගේ වර්තමානයේ තියෙන ආයු කාලයක් තියෙනවා චිත්තක්ෂණ 17ක ඒ චිත්තක්ෂණ 17 කාලයේ අනුව පවතිද්දී මනෝද්වාරයට හම්බ වෙන්නේ නැහැ මනෝද්වාරයට හම්බ වෙන්නේ මුහාකරන ලද අරමුණක් මුහාකරන ලද අරමුණක් තමයි වර්තමාන විදිහට මනෝද්වාරයට හම්බ වෙන්නේ කලින් දැකපු රූප ආදිය නැවත අරමුණු කරන්නට කැමතිනම් ඒ කියන්නේ මේ ජීවිතයේ ඔය ඇත්තෝ කලින්
දැකපු නානාපකාර රූප. ඒ වගේම කලින් දැක්ක නානාපකාර ශබ්ද ගන්ධ රස ස්පර්ශ ඒ අරමුණක් නැවත අරමුණු කරන්නට කැමතිනම් දිට්ඨ සුත මුත විදිහට තුන් ආකාර වුණ ඒ කියන්නේ දිට්ඨ කියන්නේ දැකපු සුත කියන්නේ අසපු මුත කියන්නේ වෙනත් ආකාරයකින් වද්ද ගන්නාලද ඒ අරමුණම මනෝද්වාරයේට වර්තමාන අරමුණක් විදිහට හමු වෙනවා මනෝද්වාරයේට වර්තමාන අරමුණක් විදිහට දිට්ඨ සුත මුත නැත්තම් දකිනාලද අසනාලද අන් ආකාරයකින් වද්ද ගන්නාලද හෝ අරමුණක් හමු වෙනවා වර්තමාන අරමුණට ආවස චිත්තක්ෂණ 17ක් වන හින්දා වර්තමාන රූප අරමුණක් අරගෙන හට ගන්නා වූ මනෝද්වාරික චිත්ත වීති වලට චිත්තක්ෂණ 17ක් ගත වෙනවා ඒ හින්දා ඒ චිත්ත වීති අතීත භවංගයකොත් පහළ වෙනවා මතක තියාගන්න අහපව් වීතික වර්තමාන අරමුණට ආවස චිත්තක්ෂණ 17ක් වන හින්දා වර්තමාන රූප අරමුණක් අරගෙන හට ගන්න මනෝද්වාරික චිත්ත වීති වලට චිත්තක්ෂණ 17ක් ගත වෙනවා ඒ හින්දා ඒ චිත්ත වීති අතීත භවංගයකොත් පහළ වෙනවා ඒ වගේම අතීත රූප අනාගත රූප චිත්ත චෛතසික නිබ්බාන ප්‍රඥප්ති කියන මේ අරමුණු චිත්තක්ෂණ ගණනක් දරා පවතින අරමුණු නෙමෙයි. ඒ හින්දා එම අරමුණු මනෝද්වාරයට හමු වෙද්දී පංචද්වාරයෙන් වගේ පින්වත්නි සිත් ගණන ගතවන සිත් ගණන නියමයක් නැහැ. ඒ හින්දා ඒ අරමුණම අරගෙන හට ගන්නා මනෝද්වාර වීති අතීත භවංගයක් නැහැ. මං ඒ ටික කියනවා ඇත්තනේ මේක තේරුම් ගන්න පුළුවන් මේව පසුව අපි උගන්වනවා විස්තර වශයෙන් මනෝද්වාරයේ මනෝද්වාරයේ විශේෂ ප්‍රවෘත දෙකක් තිබෙනවා මේ වාරයේ කියන එක වැරදි මේ වැඩි පුරාපු වචනයක් මනෝද්වාරයේ විශේෂ ප්‍රවෘත දෙකක් තියෙනවා ඒ කියන්නේ විභූතාරම්මණය හා අවිභූතාරම්මණය මනෝද්වාරයේ විශේෂ ප්‍රවෘත දෙකක් තියෙනවා විභූතාරම්මණය හා අවිභූතාරම්මණය විභූතාරම්මණය වෙන්නේ ප්‍රකට පැහැදිලි අරමුණ ප්‍රකට පැහැදිලි අරමුණ විභූත ආරම්මණය වෙනවා අවිභූත ආරම්මණය වෙන්නේ අප්‍රකට අපැහැදිලි අරමුණ ඒ හින්දා මනෝද්වාරයේට හමුවන සියලුම අරමුණු විභූත හෝ අවිභූත විදිහට තේරුම් ගන්නට ඕනේ කාම ජවන චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති විදිහට මනෝද්වාර චිත්ත වීති වල යෙදෙන ජවන් සිත් වල හැටියට එම චිත්ත වීති දෙආකාරයක් වෙනවා මනෝද්වාර චිත්ත වීති වල යෙදෙන ජවන් සිත් වල හැටියට එම චිත්ත වීති දෙආකාරයක් වෙනවා ඒ තමයි කාම ජවන චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති කියන්න බලන්න මනෝද්වාර චිත්ත වීති වල යෙදෙන ජවන් සිත් වල හැටියට ඒ චිත්ත වීති ප්‍රධාන වශයෙන් බෙදෙන කොටස් දෙක කාම ජවන චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති අහපාව කියන්නේ කාම ජවන චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති නැවතත් කියන්නේ කාම ජවන චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති හොඳට මතක තියාගන්න මොකද අපි ඉස්සරහට ඔය ඔස්සේ ඉගෙන ගන්නවා කාමාවචර ජවන්සිත හටගන්නකොට කාමජවන චිත්ත වීති තමයි පහළ වෙන්නේ ධ්‍යාන හා මාර්ගඵල ජවන්සිත හටගද්දී ධ්‍යාන හා මාර්ගඵල ජවන්සිත උපදින චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති වෙනවා කාමාවචර ජවන්සිත හටගන්නකොට ඒ චිත්ත වීති කාමජවන චිත්ත වීති ඒ වගේම ධ්‍යාන මාර්ගඵල ජවන්සිත හටගද්දී ඒ චිත්ත වීති අර්පණා ජවන චිත්ත වීති මනෝත්වාරික කාමජවන චිත්ත වීති මනෝත්වාරික දැන් අපි අර කාමජවන චිත්ත වීති ඉස්සරහට මනෝත්වාරික කියන්නේ මේ අපි ඉගෙන ගන්න හින්දා මනෝත්වාරික කාමජවන චිත්ත වීති මනෝත්වාරිකයිමයි එතකොට මනෝත්වාරික කාමජවන චිත්ත වීති දැන් අපි මේ ඉගෙන ගත්ත කාමජවන චිත්ත වීති නැවතත් කොටස් දෙකකට බෙදනවා ඒ තමයි මනෝද්වාරික කාමජවන චිත්ත වීති බෙදෙන කොටස් දෙක වෙන්නේ විභූතාරම්මන කාමජවන චිත්ත වීති අවිභූතාරම්මන කාමජවන චිත්ත වීති කියන්න බලන්න එක
විභූතාරම්මන කාමජවන චිත්ත වීති දෙක විභූතාරම්මන කාමජවන චිත්ත වීති කාමජවන චිත්ත වීති ආපව එක විභූතාරම්මන කාමජවන චිත්ත වීති දෙක අවිභූතාරම්මන කාමභවන චිත්ත වීති චිත්තසන 17කට අවශ්‍ය තියෙන වර්තමාන රූප සද්ද ආදී අරමුණක් ලැබුණහම විභූතාරාමන චිත්ත වීති පහක් සහ අයිභූතාරාමන චිත්ත වීති දෙකක් විදිහට චිත්ත වීති හතක් ලැබෙනවා චිත්තක්ෂණ 17කට ආවිස නැති අතීත රූප අනාගත රූප චිත්ත චෛසික නිබ්බාන ප්‍රඥප්තිය ආදී අරමුණක් ලැබුණාම විභූතාරම්මන චිත්ත වීතියක් සහ අයිභූතාරම්මන චිත්ත වීතියක් විදිහට චිත්ත වීති දෙකක් ලැබෙනවා පැහැදිලි නේද හොඳයි ඊට ටික පින්වත්නි ලැබෙන සතියේ කියලා දෙනවා දැන් මේ වෙලාවේ අපේ පින්වත් සහෝදර ස්වාමීන් වහන්සේලා රැස්වීමක ඉන්නේ ඒ රැස්වීමේ ඉදදී අද ඔය ඇත්තන්ගේ පන්තිය නියමිත හින්දා මම මේ දැන් සහභාගි වුණේ මමත් දැන් ඒකට සහභාගි වෙන්නේ දැන් මෙතකින් අභිධර්ම පන්තිය නතර කරනවා එහෙම කමක් නැහැ නේ සාන්ති මහත්මේ ත්‍රිපිටක සාදස්සන කටයුතු සඳහා අපිට මේ සහෝදර ස්වාමීන් වහන්සේලාගේ කටයුත්තට සහභාගී වෙන්න ඕන. එහෙමනම් පින්වත්නි මෙතෙක් රැස් කරගත් පුණ්‍ය ධර්මයෝ මිය කියන ඥාතීනට අනුමෝදන් වීවා කියලා සාත්නාදයක් පවත්වන්න. දිව්‍යංශ මේ පින් අනුමෝදන් වීවා කියලා සාත්නාදයක් පවත්වන්න. නිවන් දකින්නට මේ පින් හේතු සම්පත්ම වීවා කියලා සාත්නාදයක් පවත්වන්න. සාදු සාදු. ලබන සතියේදී අද මේ කියලා දුන් ටික හොඳට මතකයේ තරගෙන කටයුතු කරන්න. අපි ඊට පස්සේ ඊදඟේ මාතෘකාවලින් කිව්ව කාරණ විස්තර කරලා දෙනවා. ඔය පුණ්‍යවන්තයෝ හැම දිනාටම අපි සිස්සපරයකේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුවන්ට කාර්ය මණ්ඩලයේ සියලු සත්පුරුෂයන් පැතුම් පුතා ආදී ඒ වාගේ මදත් ධර්ම දායකත්වයේ දරු ධම්මිකම ගී මහත්මාණන් ඉදයාබර මහත්මිය සාන්තිකම ගී මහත්මියට විවිධ රටවල සිට ඔබ හැම දිනාටම තුනුරුවන්ගේ සරණින් නිදුක් නිරෝගී දීර්ඝායසම ලැබේවා. අභිවදන සිරිස නිච්ඡං වදාපචායිනෝ චත්තාරු ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මීවච අතෝ නිබ්බාන සම්පatti මිනාති සමිච්ඡතු ඉන්දවන්තං ගුණවන්තං පුඤ්ඤක්කත්තං දෙනකරමං කරන් කුලවේන සම්මන්ති තුමය සාරිපුත්තෝ විපුතිරෝ